පහන්තුඩාව එල්ල ළඟ අමුසැමියන් ලෙස හැසිරෙන වීඩියෝවක් සමාජ මාධ්‍ය තුල කළඹයි. සමාජ මාධ්‍ය දාලා ඔස්සේ මේ දිනවල සංචරණය වන සුන්දර දිය ඇල්ලක් අසල තරුණ යුවළක් නිරුවතින් අඹුසැමියන් ලෙස හැසිරෙන ආකාරය දැක්වෙන රූප පෙළක් සහ වීඩියෝ පටයක් පිළිබඳ පොලිස් මූලස්ථානයේ දැඩි අවධානය යොමු වී ඇත. මේ සම්බන්ධයෙන් කළ විමසීමකදී දේශීය පොලිස් නිලධාරියෙකු සඳහන් කළේ මෙම නිරුවත් ඡායාරූප සහ වීඩියෝ පටය අන්තර්ජාලයට යොමු කළ අය කවුරුන්දැයි සොයා ගැනීම සඳහා පරිගණක අපරාධ කොට්ඨාසයේද අවධානය මේ වන විටත් යොමු වී ඇති බවයි. මෙම තරුණ යුවළ නිරුවතින් අඹුසැමියන් ලෙස හැසිරෙන දර්ශන රූගත කර ඇත්තේ බලංගොඩ බෙලිහුල් ඔය ප්‍රදේශයේ පිහිටි පහන්තුඩාව දිය ඇල්ල අසලදී බව සමාජ මාධ්‍ය ජාලවල සංචරණය වෙමින් පවතී. ඒ අනුව මෙම පහන්තුඩාව දිය ඇල්ල පිහිටි ප්‍රදේශයේ රත්නපුර දිස්ත්‍රික්කයට අයත් බව කියන අතර මේ සම්බන්ධයෙන් රත්නපුර කොට්ඨාස භාර දේශීය පොලිස් අධිකාරී එන්.ඩී.ඩී. වීරසිංහගෙන් කළ විමසීමකදී ඔහු කිව්වේ ඒ පිළිබඳව ඔහුවද දැනුවත් කර ඇති බවත් මුලින්ම මෙම දිය ඇල්ල කුමක්දැයි සොයා ගැනීමට විමර්ශනය සිදු කර යුතු බවත්ය. ශ්‍රී ලාංකික සංස්කෘතියට පටහැනිව නිරුවතින් මෙලෙස පොදු ස්ථානයක අඹුසැමියන් ලෙස හැසිරෙන මෙම තරුණ යුවළ සොයා ඔවුනට එරෙහිව කටයුතු කිරීමට සූදානම් වුවද පළමුවෙන් මෙම දර්ශන ඇතුළත් ප්‍රදේශයේ දිය ඇල්ල හා ඊට පෙනී සිටින යුවළ හඳුනාගත යුතුව ඇතැයිද එම දේශීය නිලධාරියා සඳහන් කරයි. කෙසේ වුවත් සමාජ මාධ්‍ය තුලින් ඇතැමුන් පවසන්නේ බෙලිහුල් ඔය පිහිටි මෙම පහන්තුඩාව දිය ඇල්ල දර්ශනය වූද දේශීය හා විදේශිකයන්ගේ සිත් සතන් පහන් කරගන්නා උද ස්ථානයක් බවයි. එමෙන්ම දිවයිනේ බොහෝමයක් ස්වාමීන් වහන්සේලාද නිතරම මෙම ස්ථානයට වැඩම කරන බවත් එමෙන්ම මව්පියන් වැඩිහිටියන්ගේ දූ දරුවන්ගේ මෙන්ම බාලමහලු අයගේ ආකර්ෂණය දිනාගත් මෙම දිය ඇල්ල මෙවන් අනිසි ක්‍රියාවකට යොදාගත් මොවුන්ට එරෙහිව නීතිමය ක්‍රියාමාර්ග ගන්නා බවත් ප්‍රදේශවාසීහු මෙන්ම සමාජ පොලිසිය මෙන්ම අදාළ බලධාරීන්ගෙන්ද ඉල්ලීමක් කරයි.